ලස්සන වෙන්න ගත්තම ලස්සන වෙන්න අපි බාහිරින් කොච්චර දේවල් ආලේප කරත් වැඩක් නැහැ. අපේ අභ්‍යන්තරය හොඳ නැත්තම් අපි අභ්‍යන්තරයටත් පෝෂණ සත්කාර කරන්නට ඕන අපේ සුන්දරත්වය ගැන හිතනකොට. ඉතින් අද දවසේදී අපි රූ සිලෝන් නිෂ්පාදන අතුරින් මොකක් පිළිබඳවද කතා බහ කරන්න සූදානම් වෙන්නේ? ඔව්. අපි රූ සිලෝන් මාකටිං ප්‍රයිවට් ලිමිටඩ් ආයතනය මේ වෙන විට ඔබේ සුන්දරත්වය වෙනුවෙන් ඔබව සුන්දර කරන්න, ලස්සන කරන්න අපේ දේශීය ආයුර්වේදයේ තියෙන ක්‍රම නවීන තාක්ෂණයත් එක්ක මුසු කරලා අපි හෙයාර් කෙයාර්, ස්කින් කෙයාර්, එතකොට ඕරල් සප්ලිමන්ට් කියන රේන්ජ් කීපයක් යටතේම ඔබට රූපලාවණ්‍ය නිෂ්පාදන හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් මම හිතුවා අද ඒ අතරේ අර ඔබ කිව්වා වගේ අභ්‍යන්තර පෝෂණය, අභ්‍යන්තර සත්කාර පිළිබඳව කතා කරද්දී අපිට කැප්සූල් පිළිබඳව අමතක කරන්න බෑ. ඉතින් අපි අපේ ටර්මරික් කැප්සූල් එක, ටර්මරික් කැප්සූල් එක ඒත් එක්කම අල්ට්‍රා වේට් ගේන් කැප්සූල් එක කියන මේ කැප්සූල් දෙක පිළිබඳව කොහොමද මේකෙන් ඔබේ රුව අලංකරණයට ප්‍රයෝජනයක් වෙන්නේ කියන එක පිළිබඳව කතා කරන්න බලාපොරොත්තු වෙනවා අපේ පාරිභෝගිකයන් එක්ක. ටර්මරික් කැප්සියුල් එක පිළිබඳව වැඩි දුරටත් කතා කරමු. මොන වගේ බෙනිෆිට්ස්ද ලැබෙන්නේ මේක ලබා ගත්තම? ඉතින් ටර්මරික් අපි කියන කර්කියුමින් කියන ඔක්සිකාරකය තමයි මේ තුල අඩංගු වෙන්නේ. ඉතින් මේ කර්කියුමින් ඔක්සිකාරකයත් එක්ක කහ ශරීරය පැහැපත් කරන්න විතරක් නෙමෙයි. සාමාන්‍ය ප්‍රධාන දේ ශරීරේ රන්වන් පැහැයක් වෙන නිකලැල්, පියකරු, සුසිනිඳු රන්වන් පැහැයක් ගන්න කහ වලින් ලැබෙන ප්‍රයෝජනය හරි වැදගත්. ඒත් එක්කම අර මා කිව්ව කර්කියුමින් කියන ඒ ප්‍රතිඔක්සිකාරකය නිසාම අර කිව්වා වගේ විස බීජ නාශකයක් නිසා මේ ශරීරයේ ප්‍රතිශක්තිකරණය ඉහළ නංවන්න, ශරීරයේ තියෙන විස නසලා අභ්‍යන්තරය ක්‍රියාකාරීත්වය යහපත් කරන්න, ඉන්ටර්නල් ග්ලෝ එකක් ඇති කරන්න ලොකු පිටුවහලක් ලැබෙනවා. ඒ වගේම තමයි කහ ආහාරයට එක් කර ගැනීම තුළ අපි ගන්න ආහාරවල පවා විස නසන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔබේ ශරීරය සෞඛ්‍ය සම්පන්නව ගෙවන්න. ඒත් එක්කම ශෛල, නව ශෛල, අලුත් වෙන ශෛල වර්ධනය කරන්න, ඒ ශෛල වලට ප්‍රාණවත් භාවයක් එක් කරන්න. ඒ වගේම අපි කියනවා පිළිකා වගේ රෝග තත්ත්ව තියෙනවා නම් ඒව මැඩ පවත්වන්නත් වක්‍රාකාරව උදව් කරන හොඳ ඖෂධීය සත්කාරයක් හැටියට මේ කැප්සූල් එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් ටර්මරික් කැප්සූල් එක බොහෝ විට පාරිභෝගිකයෝ අකමැති වෙන කැප්සූල් වර්ග පාවිච්චි කරන ඒ අය තුල බයක් තියෙනවා. ජෙලටින් කැප්සූල් එකක් පාවිච්චි කරොත් ඒ තුල තියෙන්න පුළුවන් අර ඒක දිය වෙන ප්‍රමාණය අඩුයි, ශරීර අභ්‍යන්තරේ රැඳෙන්න පුළුවන්. නමුත් මේ අපේ කැප්සූල් එක ගත්තොත්, ටර්මරික් කැප්සූල් එක ගත්තොත් එහෙම මේක තියෙන්නේ වෙජිටබල් කැප්සූල් එකක්. මේ කැප්සූල් එක හදලා තියෙන්නේ වෙජිටබල් විජලනය කරන ලද එළවලු වල මේ සාරය අරගෙන තමයි හදලා තියෙන්නේ. ඒ නිසා මේක ශරීර අභ්‍යන්තරේ මොනම විදියකින්වත් රැඳීමක් සිද්ධ වෙන්නේ නෑ. සම්පූර්ණ කැප්සූල් එක ශරීරය තුල දිය වෙලා යනවා. ඉතින් ඒ නිසා බය නැතුව ඔබට මේ කැප්සූල් එක පාවිච්චි කරලා කහ වලින් ලැබෙන, ටර්මරික් වලින් ලැබෙන ඒ ප්‍රයෝජනය ලබාගෙන ඔබේ ශරීරය බාහිරෙන් වගේම අභ්‍යන්තරයෙනුත් හොඳ පෙනුමක්, හොඳ සෞඛ්‍ය සම්පන්න රුවක් හදාගන්නට පුළුවන්කම තියෙනවා..